ජලය පානය කිරීමත් පෑ දෙකකට කලින්වත් නවත්තන්න ඕනේ.
මේ කාලය සඳහා බලපාන ආමාශයෙන් ග්‍රහණයට මේ ආහාර ඇතුළේ එන කොච්චර කාලයක් ගත වෙනවද කියන එක මත. සරලවම කිව්වොත් ඔයාගේ ආමාශයේ හිස තියෙන්න ඕනේ පාව නිර්වින්දනය කරන්න කලින්. එහෙනම් ඊළඟ දවසේවත් අර නිර්වින්දන වෛද්‍යවරයා අහන ප්‍රශ්න වලට හරියට නිවැරදිව උත්තර දෙන්න. සමහර වෙලාවට උපදේශ නොපිළිපැදීම නිසා පොඩි දෝෂාරෝපණයක් ලක් වෙන්න, ඒ වගේම සැත්තම දවස් කිහිපයක් කල්යන්න ඉඩ තිබුණා. ඔයා බොරු උත්තර දීලා ICU එකෙන් අතර වෙන්න නැත්නම් මිනි පෙට්ටියකින් ගමන් අවසන් කරන්න තියෙන අවදානම අඩු කරගන්න පුළුවන්. ඔයා හරියට උත්තර දීලා ඒ උපදෙස් නිවැරදිව පිළිපැද්දොත්. එහෙනම් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ඔයාගේ යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒක මේ වගේ වීඩියෝ එකක් දාපුවම ඔයාලගේ වීඩියෝ එක ඔයාලට ගේන්න ගන්න පුළුවන්. එන ඉන්නක දවසේ මේ වගේම අර්ථවත් වීඩියෝකින් හම්බ වෙනකන් ඔයාලට සුබ දවසක්.